කොයි වෙලාවක හරි මම විශ්වවිද්‍යාලයකට ගාල් වෙනවා. බයි ගුණ්ඩා. ගිහලා වතුර ලිපේ තියන. බොන්න පුළුවන් අර බැරි ඇලි කියලා දන්නේ මම. ඒ පාර තව නාඩගමක් පටන් ගත්තද? මට කලන්තේ නෑ. මොළොයි. ඔබා. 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 පෙරලෙයි කාලෙ ගෙවී යයි මරුවා ළඟා වෙනවා සිතුදේ නොම වෙයි නොසිතුදයක් වෙයි ලොවදම් කරකෙනවා ලෝකය පෙරලෙයි කාලෙ ගෙවී යයි මරුවා ළඟා වෙනවා සිතුදේ නොම වෙයි නොසිතුදයක් වෙයි ලොවදම් කරකෙනවා ලෝකය පෙරලෙයි කාලෙ ගෙවී යයි මරුවා ළඟා වෙනවා සිතු දෙනම වෙයි නොසිතු දෙයක් වෙයි ලොවදම් කරකෙනවා හව් හව් පොලිස් පියේ මහත්තුරු ආවා ගේට්ටුව පල්ලේ ඉඳලා හා මහත්තයෝ කියලා කෑ ගහන එක මුන්න හැලක් කාගේ අවසරයක් ඇතුවද වලව්වේ හතර මායිම පැන්නේ හා මේ සොලමන් නාමගේ වලව්වනේ අමං හරි මං ආවි විහාර මිස්කේ පණිවිඩයකට අපරිමන්ට් එකක් තියෙයිද මං අදුදේ මෙහෙණ විත්තේ විහාර මිස් දන්නවා. හරි හරි අපරිමන්ට් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ ඒකට තමයි. දැන් මම
කවුරු ආවා කියලාද පොඩි බබාට දැනුම් දෙන්න ඕන මාලන් නාව කියන්නකෝ එතකොට මිස් දන්නවා ඈ මානල් නෑ මාලන් අහුණා මානල් ආ නෑ අයිය මානල් නෙමෙයි මාලන් අයිය ඒ මොන නෑකමකටද මම මේ වලව්වේ අප්පෝ පු නෙමෙයි පෝ වලව්වේ මොකා මොකට පුණ මම වලව්වේ අප්පෝ ආ වැඩේ හරියට කරනවා නම් කපරාරු රැහැලා අනුතින් ගහන්න වෙනවා මාළන් මහත්තයෝ කරන්න ඕන හොඳම දේ ඔයාම තීරණය කරන්නකෝ හොඳ පස්සේ සර්ත් එක කතා කරලා වෙන්න ඕන විදිහ ප්ලෑන් කරමු හොඳයි Hello.
මාලන් ලාවද? ඒ කියන්නේ දැන් වැඩේ යනවද? ඔව් ගියාස. මේ ගොල්ල දැන් බලනවා. මේ වැඩේට වාගේ ඩැඩීගේ ප්‍රතිචාර කොහොමද? ඩැඩීවත් අම්මවත් ඒ ගැන දිගින් දිගට මුකුත් ඇහුවේ නෑ ගිහන්ස. සමහරක් විට මම මේක ඒගොල්ලන්ගේ හිත හැදෙන්න කරන දෙයක් කියලා ඒගොල්ලෝ තේරුම් ගන්න නැති. ඩැඩී අද කාලෙකට පස්සේ ෆුල් සූට් අඳලා. හොඳයි හොඳයි. ඒ කියන්නේ විහාරා අද මට ඔහෙන් බත් කඩක් කන්න බලාගෙන ඉන්න පුළුවන් කියලාද? අනේ එන්න. ඔයාව දැඩි කිද තවත් හැදේ. ඔන්න බලන්නකො විහාරා. මම මේ පාර නතර වෙන්නේ මගේ ලොකු නෑනවයි මස්සිනාවයිත් වලව්වේ පදිංචි කරවලා. පුළුවන් වෙයි ගහන්ස. ඔයාගේ ආදරයටයි කරුණාවටයි කරන්න බැරි දෙයක් නැති ගාන. විහාරා මම බැංකුවට ගිහින් දෙක දෙකමාර වගේ විතුවේ පිටට එන්න. තෙල්වන් සර්නේ. පරිස්සම ටිකමන්ට එන්න. තෙල්වන් සර්නේ. මම එනකල් මග බලන් ඉන්න. වැඩි මිසක් අඩු නැහැ. බැඳලා මාසෙක අමාරක් වෙනකොට බැඳ දිනේ මතක නැති මනුස්සයාට බැඳලා අවුරුද්දක් විතර යනකොට බැඳ කියලා තමතක වෙයිද දන්නේ නේද ડોක්ටර්? මම පොඩි ටෙස්ට් එකක් ලියලා දෙන්නම්. ඒක කරගෙන ඇවිල්ලා මට පෙන්නන්නකෝ. ඒත් එක්ක මේ දවස්වල ටිකක් ප්‍රවේශමෙන් ඉන්න ඕන. පරිසං වෙන්න කියලා කිව්ව අපි දැඩි කින්ද? නෑ නෑ මම ඒකෙන් අදහස් කරේ කැමෙන් දීමේ වගේම අනවශ්‍ය ගමන් බිමනුත් වලකින්න කියලා. ඒ කිව්වේ ලොකු බබාගේ අඟේ මොකක් කරේ අසනීපයක් තියෙනින්දද දොස්තර මහත්තයෝ? කවුද ලොකු බබා? මම නෑ නෑ එහෙම දෙයක් නෙමෙයි. මගේ අනුමානය හැටියට ඕගොල්ලෝ අම්මලා තාත්තලා වෙන්න යනවා. අප්පද බොල මරේ මරුනේ දොස්තර මහත්තයෝ. නේද ලොකු බබා? අම්මෝ ඕක දැනගත්තොත් අපි අම්මයි ඩැඩි උඩයයි. අනේ මට දැන් උන කියන්න යන්න බෑ. පණිවිඩය කියලා විතරක් මදි මේ දවස් වලට ඔයා ඉන්න උනේ ඔයාගේ අම්මා ළඟ. ડોક્ટર නම් කියයි. අපි නෑ යන්නේ. නේද සරනේ?